මං හිතන්නේ අපේ පරපුර අපේ ජාතිය විනාශ වෙන ප්‍රධාන අංකයක් තමයි මේ සිගරට් බොන එක. මන්නම් මේ ජීවිතේට මන්ට නියම් මේ සිගරට් දුමක් එනකොට මට මේ වමනේ කරන්න හිතෙනවා. මගේ නාට්‍ය කණ්ඩායම් වල කට්ටිය සිගරට් බොන්නේ. දැන් සමහර නළුවෙක් සිගරට් එක අතේ තියාගෙන බොනකොට නිකන් ඒ උන්මාදෙන් අපේ මේ තරුණ ඔබ යෝන ඔබ සිගරට් එකක් බොන එක හරි ස්ටයිල් එකක් නේ. හරි හැඩක් නේද කියලා හිතන්න. ඒක එහෙම හිතන්න එපා. එහෙම හිතනවා කියන්නේ භයානක විනාශයකට ඔවුන් පෙන්වන මග යන්න එපා. ඔය සිගරට් එක කියන්නේ අන්තිම මහ ජරා කැත කැත දෙයක්. ඇයි මේ ජරා කැත දෙයක් ලස්සන කරනකොට මම හිතන සමහරු මං නම් දැන් අද දන්න බොහෝ තරුණයන් තරුණියන් සිගරට් බොන්නේ නැහැ. ටිකක් අනුවන මෝඩ පුද්ගලයන් තමයි මේකට බෙහෙවින් ඇල්ම දක්වන්නේ. මේක ස්ටයිලයක් කියලා හිතන්නේ. දැන් සිගරට් එකක් බීලා මේව හැඩට ඉන්නකොට නියම් මේ ගෑන් ළමයි කැමති වෙයි. නැත්තම් මේ හරි තැනක් මේක ප්ලේස් එකක් එහෙම හිතන්න එපා. සිගරට් එකේ භයානකකම මම හොඳටම දන්නවා. මොකද මගේ මිතුරන් මිය ගිය බොහෝ අවස්ථාවල මේ දොස්තරලා කිව්වේ දොස්තර මහතුරු කිව්වේ සිගරට් බීම හින්දා මේක වෙලා තින්නේ. මට දවසක් එක මූර්ත දේහයක් කපන ගමන් ඩොක්ටර් මට පෙන්නවා මෙන්න බලන්න මේ තාර මේ සිගරට් එකෙන් යන මේවා ටික මෙන්න මේ ආකාරයට බැඳිලා තියෙන්නේ කියලා. මට ඒක දැකලා මම ඒක ෆොටෝ අරන් හුඟක් අයට පෙන්නවා මෙන්න මෙහෙම. මොකද මම ඉස්සර පාට ලෝකයක් කියලා නාට්‍යයක් කරා. ඉස්කෝල සෑහෙන සංඛ්‍යාවක මම මේක පෙන්නවා. ඒක තිබුණේ මේ ආදීනව ගැන. මම හිතන්නේ මේ අපේ රට බොහොම අපේ රටේ අපේ මේ ලංකාව කියන්නේ කොච්චර ලස්සන සෞන්දර්ය ස්වභාව සෞන්දර්යෙන් පිරිච්ච සංවර්ධනය වෙන රටක්. මේ රට රකින ඒ රටේ අනාගත පරපුර ඔබ වැඩිහිටි ඔබ සිගරට් බොනවා නම් හරි කැතම කැත වැඩක්. සිගරට් බොන්න එපා. සමහරු මම රඟපාන්න ගියාම මගෙත් එක්ක ඉන්න හිත මිතුරන් සිගරට් එකක් පත් කරොත් මම කියනවා මේ ඔය ජරාව අහක් කරන්නලා මයිත් එක්ක කතා කරන්න. ඒ වගේ මං හිතන්නේ වාසනාවට මං සිගරට් බොන චරිත හම්බෙන්නෙත් නැහැ. ලැබුණත් මං රඟපාන්නෙත් නැහැ.